ආයිබං ගල පිළිගන්නවා SL Tech FM YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද දැන් තියෙන ගේමින් රූම් එකක් හදන ඔයාට නැතුවම බැරි ඇක්සසරිස් ටිකක් තමයි අද දැන් ගල තියෙන්නේ. ඉතින් ඔය ගේමින් රූම් එකක් හදන බලාපොරොත්තු වෙන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔය ගේමින් රූම් එකක් හදාගෙන යන කෙනෙක් නම් මම හිතනවා ඔයාලට මෙන්න මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි කියලා. වෙනදාගේ වැඩ විස්තර වීඩියෝ එකකින් කතා කරමු. channel එක අලුත් කෙනා subscribe කරලා එකතු වෙන්න. bell icon එක කරලා තිබ්බොත් මේකට ටිකක් දාපුවම ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. හරිද මුලින්ම මෙන්න මේ වැඩ කරගන්න ඔයාලට PC එකක් අවශ්‍ය වෙනවා. PC එකේ සාමාන්‍යයෙන් අඩුමතර වලට i3 4GB RAM එකක් අතර නම් හොඳයි. ඊට අමතරව ගොඩක් ලොකු ගේම්ස් ප්ලේ කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් i5 i7 වගේ ගොඩක් හොඳ ප්‍රොසෙසර් එකකට යන්න හැකියාවක් තියෙනවා. අඩුමතර වලට මොබයිල් එකක් තිබිය යුතුම මෙන්න මේ ගේමින් රූම් එකේ සෑදීමේදී අපි බලමු ඊළඟ ගැජට් එක මොකක්ද කියලා. හරිද මම දෙවෙනි කෙන ඇක්සරිස් ටික මේකට වලට දන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් ඔයා හිතනවා ඔයාලට ලැප්ටොප් එකක් තිබ්බ කියලා ඔයාලට මොබයිල් ෆෝන් එකක් හෝ PC එකක් හෝ මොකක් හරි ඩිවයිස් එකක් තිබ්බ කියලා නිකම්ම නිකන් ගේම්ස් ප්ලේ කිරීමේ හැකියාවක් තියනවාද? ඉතින් මෙන්න මේ හැකියාව ලබා ගන්න අපිට ඕන නම් හොඳ මවුස් එකක් හොඳ කීබෝඩ් එකක් එහෙම නැත්නම් ගේමින් රූම් එකේ එහෙම නැත්නම් ගේම් එකේ සුපිරි එක්ස්පීරියන්ස් එකක් ගන්න ඕන නම් අපිට සවුන්ඩ් සිස්ටම් එක සඳහා හොඳ හෙඩ්ෆෝන් එකක් සහ ස්පීකර් සිස්ටම් එකක් ඕනේ වෙනවා. ඉතින් මම මගේ channel එකේ මීට කලින් හොඳ ගේමින් බජට් එක level එකේ යන mouse දෙකක unboxing reviews කරලා තියෙනවා. ඒ වගේම හොඳ ගේමින් keyboard එක unboxing review එකක් කරලා තියෙනවා. ඒ වගේම games ලා වෙනුවෙන් හදපු budget level එකේ තියෙන speaker system එකක් මම ගෙනල්ලා තියෙනවා review එකක්. ඒ වගේම මේ දෙකටම use කරන්න පුළුවන් normal speaker දෙකකුත් මම ගෙනල්ලා තියෙනවා. budget level එකේ යන gadgets තමයි මේ හැම දෙයක්ම. මොකද මම මේ gaming room එක හදා යනකම ඉන්නේ ගන්න gadget හැම එකම වාගේ ඔයාලට unboxing reviews කියන අමතක කරන්නේ නැහැ. ඉස්සරහටත් තමයි වගේ videos බලන්න පුළුවන් වෙයි. ඒ නිසා subscribe කරලා තියාගන්න. ඉතින් මේ හැමදේම මගේ channel එකේ බලා ගන්න පුළුවන් නැත්නම් මේ උඩ වෙන්න කාඩ් එකකින් බලන්න පුළුවන්. මොකද මේ දේවල් නැත්නම් ඔයාලට හොඳ experience එක ගන්න හම්බෙන්නේ නැහැ. ඔයාලා මේ හැමදේම මේ මං කියපු හැමදේම රුපියල් 5000කට අසන මුදලින් මේ PC එකට අවශ්‍ය බඩු ටික ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු ඊළඟට මම select කරගත්ත gadgets මොනවද කියලා. හරිද මම ඊළඟට select කරගත්තේ lighting කියන category එක. මොකද මේ gaming room එක අපිට colourful වෙන්න ඕනේ. gaming room එක උඩාන් පස්සේ normal LED lights දාලා හරියන්නේ නැහැ. ඒකට ගොඩක් හොඳ gaming look එකක් එන light system එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒකට ඔයාලට colourful ring light එකක් use කරන්න පුළුවන්. ඒ වගේම මම මගේ channel එකේ මීට කලින් ගන්න තියෙන හොඳ ring light එකක් unboxing and review එකක්. ඒක budget එකට ගන්න පුළුවන් රුපියල් 1500යි ඔයාලට ring light එක buy කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලට ගන්න පුළුවන් star lamp project එකක් වගේ ගොඩක් අදමුදල් ගන්න පුළුවන් මේ project එක. මම ඒකේ unboxing and review එකක් ගෙනල්ලා තියෙනවා. මොකද මම ඉස්සෙල්ලා කියවගේ මාත් මේ ගේමින් රූම් හදා යනකම ඉන්නේ. ඒ නිසා ගෙන හැම gadget එකක්ම වගේ ඔයාලට මම unboxing and reviews දානවා. ඉතින් අන්න star lamp project එක ගොඩක් හොඳ look එකක් ගන්න පුළුවන් ගේමින් රූම් එකේ 360 rotation star lamp project එක නිසා. ඉතින් අපේ lighting ගැන දෙකක් කතා කරා. ඔයාලට ගන්න පුළුවන් ring light එකක්. ඒ වගේම මට පුළුවන් star lamp project එකක් වගේම ඔයාලට ඊළඟට RGB LED strip එකක් buy කරගැනීමේ හැකියාව තියෙනවා. මම දැනට නම් set කරලා තියෙන්නේ normal LED strip set කරලා තියෙන්නේ. මම RGB LED strip එක buy කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද මම කැමති මෙන්න මේ වගේ normal LED strip එක මම blue color එකකින් තමයි select කරගෙන තියෙන්නේ. ඉස්සරහට gaming room 2 එකේදී ඒව බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් එකක් buy කරොත් මේකේ unboxing review එක දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි දැන් lighting ගැන තුනක් කතා කරා. ring light එක use කරන්න පුළුවන්, ඔයාලට extra lamp project එක use කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට RGB LED strip එක use කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මම ඔයාලට ගන්න දෙනවා neon LED light එකක්. ඒක ඔයාලට pocket හැඩයට බලන්න පුළුවන් neon LED light එක. එක shapes තියෙනවා, එකේ cloud එක තියෙනවා. ඒ වගේම අකුරට හැඩේ neon light එකක් තියෙනවා. ඔයාලට කැමති neon light එකක් buy කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් අපි දැන් ඒකට lighting ගැන සම්පූර්ණ category එක ඇතුලේ lighting හතරක් ගැන කතා කරා. RGB LED strip, ring light, ඒ වගේම වලට star lamp project එකක් බලන්න පුළුවන්. ඒ වගේම neon LED light එකත් කතා කරා. ඉතින් lighting ගැන මූලික වශයෙන් මෙච්චර කියන්න තියෙන තව lighting system එකක් කතා කරලා තමයි අපිට mouse keyboard වල lighting ඒ ඔක්කොම එකතු වෙලා ගොඩක් හොඳ look එකක් ලබා ගැනීම හැකියාව.
වීඩියෝ ගේන්න. ඒ වගේම හොඳ මයික් එකක් ඕන වෙනවා. මම බජට් ලෙවල් එකේ මයික් එකක් අන්බොක්සින් රිවිව් එකක් දාලා තියෙනවා මගේ channel එකේ. channel එකේ මිස් වෙන වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ගොඩක් හොඳ ස්ටෑන්ඩ් එකක් ගන්නවා මයික් එකට. මොකද අපිට ඇඩ්ජස්ටබල් මයික් එකක් කරනවා මයික් එක අතින් අල්ලගෙන ස්ට්‍රීම් කරන්න බැරි නිසා. ඒ වගේම හෙඩ්ෆෝන් එකට මයික් එකක් ඩිෆෝල්ට් එක මයික් එකක් ගොඩක් හොඳයි. ඒකේ ක්වොලිටි එක පොඩ්ඩක් අඩු හින්දා තමයි මම මේ වගේ වෙනම මයික් එකක් රෙකමන්ඩ් කරන්නේ. ඔයාලට අතේ පොඩ්ඩක් සල්ලි තියෙනවා නම් මේ වගේ මයික් එකකට යන්න පුළුවන්. එහෙම නැත්නම් මම ඔය කියපු මගේ channel දාලා දෙන එක්සෙට් රිවිව් එකේ ඩිෆෝල්ට් එක මයික් එකත් එච්චරම අවුලක් නෑ. මම ඊට කලින් වීඩියෝ රෙකෝඩ් කරේ යන්නේ මයික් එකේ. ඉතින් මම මයික් ස්ටෑන්ඩ් එකත් BM800 වගේ මයික් ගොඩක් ගණන් මගෙන් ගොඩක් මිල අධික මයික් වල එන ස්ටෑන්ඩ් එක වගේ බජට් ලෙවල් එකේ තියෙන ස්ටෑන්ඩ් එක රිවිව් එකක් ගෙනල්ලා තියෙනවා. ඒ හැම වීඩියෝ එකක්ම channel එක ගියොත් බලා ගන්න පුළුවන්. අපි බලමු ඊළඟ ප්‍රෝග්‍රෑමේ මොනවද කියලා. හරි දැන් අවසාන වශයෙන් කියන දේ නේ ඔයාගේ ගේමින් රූම් එකේ වෝල් එක ගැන. ඉතින් මේ වෝල් එක දැන් කතා කරලා පොඩ්ඩක් හොඳට ඩෙකොරේෂන් කරන්න ඕන දක්ෂ වෙන්න ඕන පොඩි මිලියක් එහෙම. මම සිලෙක්ට් කරගත්තේ මගේ සෙටප් එකේ ඉස්සරහා වෝල් එකට මෙන්න මේ වෝල් බෑග් වෝල් ස්ටිකර් තමයි සිලෙක්ට් කරගත්තේ. මේ වෝල් එක 17,000 ප්‍රයිස් රේන්ජ් එකකින් buy කරගන්න හැකියාව තියෙනවා. ඒක ඔයාලගේ choice එක. ඔයාලට කැමති ස්ටිකර් සෙට් එකක් ඇඩප් කරගන්න හැකියාව තියෙනවා වෝල් එකට. ඉතින් ඔන්න හැම දෙයක්ම මම කතා කරලා ඉවරයි. මූලිකව අපිට මේ වැඩේ තිබ්බොත් ඇති සරල ගේමින් රූම් එකක් හදාගන්න. ඒ වගේම ස්ටුඩියෝ රූම් එකක් එහෙම නැත්නම් ගේමින් රූම් එකක් තව ඉස්සරහට බලා ගන්න පුළුවන්. subscribe 1000 වලට ගේමින් රූම් එකේ 2 එකක් බලා ගන්න පුළුවන් වෙයි කියලා දෙනවා. channel එක නම් ඒ නිසා subscribe කරන්න, share කරන්න අමතක කරන්න බෑ. නුල දැනගන්න. වීඩියෝ එක හදාගෙන like එක දාන්න අමතක කරන්න එපා. ඔයාලට ස්පෙල් එක කමෙන්ට් කරන්න. ගේමින් රූම් එකක් හදන ඔයාට මේ වීඩියෝ එක දෙන්න මම හිතනවා. SL Tech FM ආදායම සමගනවා තවත් මගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු.